සුවයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා අපේ travel යාළුවෝ ඔක්කොටම. ඉතින් ඔන්න අද දවසේ අපි ඇවිල්ලා ඉන්නේ පන්විල ප්‍රදේශයට. ගොඩ කාලෙකින් තමයි අපිට අද වීඩියෝ එකක් කරන්න හම්බුනේ කියන වැඩ කටයුතුත් එක්ක. මම රැඳිලා ඉන්නේ රහස්සල්ල කියන දියල්ල ආශ්‍රිතව. ඔයාලට මෙතනට එන්න ඕන නම් මුලින්ම වත්තේගම නගරයට එන්න. වත්තේගම නගරේ ඉඳලා බම්බරැල්ල මාර්ගයේ කිලෝමීටර් 2ක් පමණ දුරක් ගෙවාගෙන ආවම ඔයාලට පුළුවන් පාර අයිනෙම මේ දියල්ල බලන්න. ගැන කියනවා නම් මේ දියල්ල උසින් මීටර් 15යි. ඒ වගේම මෙම දියල්ලට මේ කාලෙදී නම් වතුර ටුට්ටක් අඩුයි. ඔයාලට බලා ගන්න පුළුවන්. Huluganga town එකට ඇවිල්ලා තියෙනවා. Huluganga town එකේම තමයි මේ දියල්ලක් තියෙන්නේ. ඒ කියන්නේ Huluganga දියල්ල. මේ දියල්ල මීටර් 67ක් උසයි. Huluganga ඉහළ ප්‍රදේශයෙන් තමයි මේ දියල්ල නිර්මාණය වෙන්නේ. Huluganga ඇල්ලේ ඉඳලා අපේ ඊළඟ ගමනාන්තය වෙන්නේ තලිය වැටුණු ඇල්ල. ඔන්න අපි කිව්වා වගේම දැන් යන්නේ තලිය වැටුණු ඇල්ලට. Huluganga ටවුන් එකේ ඉඳලා කිලෝමීටර් 3ක විතර දුරක් එන්න ඕනේ. පොඩි අතුරු මාර්ගයක් තමයි තියෙන්නේ. චූටි පාරක්. උඩටම එනවා. උඩටම ඇවිල්ලා පොඩි තේවත්තක් එහෙම තියෙනවා. තේවත්ත මැදින් යන්න ඕනේ තව කිලෝමීටරයක් විතර. ඊට පස්සේ ඉතින් අපිට යන්න පුළුවන් තලිය වැටුණු ඇල්ලට. වගේම තලිය වැටුණු ඇල්ලට ආවා. මේක උසින් මීටර් 50ක් පමණ වෙනවා. ඒ වගේම ඔයාලා මෙතනට එන්න ඕන නම් පොඩි දුෂ්කර මාර්ගයකින් එන්න වෙනවා. ඔන්න ඉතින් අපි කිව්වා වගේම දැන් ඇවිල්ලා ඉන්නේ ජෝඩු ඇල්ල දියල ළඟට. අපිට තව චුට්ටක් යන්න තියෙනවා. ඔයාලට මෙතනට එන්න ඕන නම් ඉස්සල්ලාම ඔයාලා එන්න ඕනේ Huluganga ටවුන් එකට. Huluganga ටවුන් එකේ ඉඳලා කිලෝමීටර් 8ක් විතර එන්න ඕනේ ගෝමරේ හන්දියට. ගෝමරේ හන්දියෙන් හැරිලා කිලෝමීටරයක පමණ පොඩි දුරක් ගෙවාගෙන පල්ලෙහාට එන්න ඕනේ. පල්ලෙහාට ආවට පස්සේ ඔයාලා මගේ පිටිපස්සෙන් පේනවා පාලමක්. ඒ පාලම ගාවට එන්න ඕනේ. පාලම ගාවෙන් පොඩි අතුරු පාරක් තියෙනවා. ඒ අතුරු පාරෙන් බැහැලා ඉස්සරහට එන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාලට යන්න පුළුවන්නේ දියල්ලට. අපි කිව්වා වගේම ජෝඩු ඇල්ල ළඟට ඇවිල්ලා තිනවා. ඔයාලට පොඩි ප්‍රශ්නයක් තියෙයි. මොකද්ද මේ ජෝඩු ඇල්ල කියන්නේ? ජෝඩු ඇල්ල කියන්නේ මේක දියාලි දෙකකට තමයි කඩා වැටෙන්නේ. ඒක නිසා තමයි මේකට ජෝඩු ඇල්ල කියලා කියන්නේ. ඔයාලට මෙතනට එන්න ඕන නම් පොඩ්ඩක් දුෂ්කර මාර්ගයක එන්න වෙනවා. වැස්ස තියෙන කාලවල වලදී කොහොමත් එන්න බෑ. එතකොට මේ සම්පූර්ණ වගේ මේක වැහෙනවා. වැහෙනකොට ඔයාලට අර ඉඳලා එන්න තියෙන ඔයාලට පුළුවන් මේ අපි පෙන්වන්නම් මාර්ගය කොහොමද තියෙන්නේ කියලා. ඒ දුෂ්කර මාර්ගයක් තියෙන්නේ. ගල් වලින් පැනලා කොහොම හරි එන්න ඕනේ මෙතන. ඔන්න අපි කිව්වා වගේම අපේ පස්වෙනි සහ අවසාන ස්ථානයට ආවා. කියන්නේ අවසාන ලොකේෂන් එකට ආවා. ලෙබනන් වත්ත දියල ළඟට තමයි අපි දැන් යන්නේ. පොඩි අතුරු පාරක් තියෙන්නේ. යන්නත් ටිකක් අමාරුයි. මන් නැහැ ඉතින්. දුෂ්කරතාවයක් ඉඳගෙන යන්න වෙනවා. කැපකිරීමක් කරන්න වෙනවනේ ඕනම දෙයකට. ඉතින් දැන් අපි ඉස්සරහට යනවා. ඔයාලට නම් මං කියන්නේ වාහනය ගෙනන නම් ජීවිතේට එන්න එපා. වාහනයක එන්න බෑ. පුළුවන් නම් බයික් එකකින් එන්න. බයික් එකකින් આવොත් තමයි ගොඩක්ම හොඳ. කාර්, වෑන්, රීවිල් මොකකින්වත් එන්න එපා. පොඩිම පාරක් තියෙන්නේ. එන්න අමාරුයි ගමන. සුට්ට මහන්සියකුත් තේරෙනවා. යන් ඉස්සරහට. අපි කිව්වා වගේම දැන් ඉතින් ඇවිල්ලා තියෙන ලෙබනන් වත්ත දියල ළඟට පොඩි මහන්සියකුත් තියෙනවා. පොඩි අතුරු පාරක තමයි එන්නත් තියෙන්නේ. ඔයාලට මම කලින් කිව්වා වගේම මේක බොහොම දුෂ්කර ගමනක්. ඒ වුණාට මෙතෙන්ට ආවට පස්සේ ඒ කිසිම දෙයක් දැනෙන්නේ නැහැ. මාරම ෆ්‍රීඩම් එකක් තියෙන්නේ. ඉතින් ඔයාලත් එන්න මෙතෙන්ට. හැබැයි ආවට කමන්නේ මේ සම්පත් රැක ගන්න ඕනේ. ඔයාලට අපේ travel එක ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් අපේ blog එකට යන්න. ඒ කියන්නේ www.silenttraveler.com. අද අපි අපේ ගමන මෙතනින් ඉවර කරන්න යන්නේ. අපේ වීඩියෝ එක ඔයාලා බලුවා නම් බොහොම ස්තුතියි. ඒ වගේම ඔයාලට පුළුවන් අපිට පොඩි උදව්වක් දෙන්න. අපේ channel එකට ගිහිල්ලා subscribe කරලා comment එකක් දාලා පොඩි උදව්වක් දෙන්න.
ඔයාලට පුළුවන් අපේ Facebook page එකට යන්න. Facebook page එකට ගිහලා like එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් අද දවසේ අපිත් එක්ක එකතු වුණාට ඔයාලට thank you.